මුහුද නිකන් එක්ස් වගේ. හැම තැනම ලුණු රහයි. හැබැයි අන්තිම වතුර උගුර මැරෙන්න වැටිලා හිටපු තැඹිලි පාට පූසාගේ කටට දුන්නා. ඌගේ ඔළුව මගේ ගලෙන් තියන් කැරි කල්පනාවක ඉඳන් අපි දවස් බර ගානක් පැසිෆික් මුහුදේ බං. ඇස් ඇරලා බලද්දි මෙන්න කොහෙද තුවත්තු කුඩියක තියෙන දූපතකට ඇවිත් කියන්කෝ. බඩගින්න වැඩිකමට මූල් වගයක් කෑවා. ඊට පස්සේ කැලේ ඇතුළට යද්දි මෙන්න නිට්ටෑව රංචුවක්ම පොකුණක් වටේ පෝලිම් ගැහිලා ඉන්නවා. උන් නිකන් අපේ සුබෝදයා වගේ බං. මට සතුට වැඩිකමට එකපාරම පොකුණට පැන්නා. හරි ෂෝයි බං. මගේ දුක ඔක්කොම අමතක වුණා. මටත් වඩා ආතලක හිටිය අර තැඹිලි පූසා. මට හිතුනේ නම් මේක නිකන් ස්පා එකක් වගේ කියලා. මම ගස් උඩ කොළ රොඩු දාලා සුපිරි ස්ප්‍රින්ග් ඇඳක් හදාගෙන ටික කාලයක් මෙහි ඉන්න තීරණය කරා. හැබැයි හවස වෙද්දි මෙන්න බොලේ අමුතු වැඩක් වුණා. අර නිට්ටෑවෝ ඔක්කොම බය වෙලා ගස් උඩට නැග්ගා. අපි පූස් තඩියටත් මොකක් හරි ලබ්බක් වෙන්න යනවා කියලා තේරිලා ඌ කෙලින්ම දිව්ව බෝට්ටුව ඇතුළට. හැබැයි මම ඕවා ගණන් ගන්න නැතුව එක්ස්ව මතක් කරන් නිදාගත්තා. පහුවදා උදේ පාන්දර ඇහැරලා බලද්දි ඇස් දෙක වටේ ගියා. පොකුණ පිරෙන්න මැරිච්ච මාළු පාවෙනවා. වතුර ඔක්කොම සැර ඇසිඩ් වෙලා. මම කැලේ මලක් කඩලා බලද්දි ඒක ඇතුලේ තියෙනවා මනුස්සයාගේ දතක්. මගේ ඇඟ මෙව්ව වෙලා ගියා. එතකොටයි මට තේරුණේ මේ ලස්සනට තියෙන දූපත මාරම භයානක එකක් කියලා. මම ඉක්මනට කෑමයි වතුරයි බෝට්ටුවට පටවාගෙන ෂූ පාරක් ගැහුවා. පූස් තඩිය හොලව හොලව ආවා. ඒ දූපතට මගේ බල්ලවත් එන්නේ නෑ බං. තව රෑ ගානක් මුහුදේ ගහගෙන ගිහින් අන්තිමේදී අපි ගොඩබිමකට ආවා. මට නම් අඩියක්වත් තියාගන්න පණ නෑ. හැබැයි අර කැරි පූස් තඩියා පිටිපස්සවත් බලන්නේ නැතුව කැලේ ඇතුළට දිව්වා. මගේ සිහියත් ඒ වෙලාවෙම නැති වුණා. පස්සේ බේරා ගන්න ආයෙ ඇවිල්ලා මාව බේරාගත්තා. මං අර උලමට කතා කළා. ඌ නෑ මූසලයා. ඌ කැලේටම එකතු වෙලා ඌත් කැලෑ සතෙක්ම වුණා. හැබැයි ඌ මට කලින් කිව්වා. අපි නම වෙනස් කරමු. දන නැතුව රින අනේ පලයන්..